ආදරණීය දුව පුතේ මම අද ඔයගලන්ට කියලා දෙන්නේ බස්නාහිර පළාත් 2020 පේපර් එක. year end evaluation එක වර්ෂ අවසාන ඇගීමේ ටෙස්ට් 5 එක තමයි දැන් මම ඔයගලන්ට පැහැදිලි කරන්නේ. බලමු මේක මොකක්ද කියලා තියෙන්නේ කියලා. Read the following dialogue. කියවන්න පහත dialogue එක and fill පුරවන්න in the blanks. ස්තැම් පුරවන්න in the given passage. passage එකක් දීලා තිනවා ඡේදයක් දීලා තිනවා මේ dialogue එක අවසානයේ. ඒකේ තියෙන ස්තැම් පුරවන්න කියලා තියෙන්නේ. First one is done for you. පළවෙනි එක ඔබ වෙනුවෙන් කරලා තියෙනවා. අපි බලමු මුලින්ම මේ dialogue එක කියවලා එතකොට අපිට පුළුවන් ඒ ඇසුරෙන් දීලා තියෙන passage එක fill කරන්න. රශයෙන් කියනවා ඒ වගේම තව මාලක කියලා ළමෙක් ඉන්නවා මේ දෙන්න කතා කරන දේවල් තමයි මෙතන තියෙන මේ dialogue එකේ. රශයෙන් කියනවා මාලක we are planning to go on a trip this weekend. Would you like to join? ලේසි නේද? ඉන්න මම මේක මම පැහැදිලි කරන්නම්. මාලක we are planning to go. අපි plan කරනවලු යන්නට on a trip. trip එකක් යන්න this weekend මේ සතියාන්තයේ. Would you like to join? ඔයා කැමතිද join වෙන්න සම්බන්ධ වෙන්න කැමතිද? මාලක කියනවා where are you planning to go? Where are you planning? කොහේ යන්නද ඔයගොල්ලෝ සැලසුම් කරන්නේ? සැලසුම් කරමින් ඉන්නේ කොහෙට යන්නද? රශයෙන් කියනවා ඇල්ල. අහලා තියෙන්නේ ඔයගොල්ලෝ නේද? ඇල්ල යන්න. Have you gone there before? Have you gone there? තියෙනවද ඔයා gone ගිහිල්ලා there before? පිට ඉස්සෙල්ලා ගිහිල්ලා තියෙනවද? It is a quaint little town. ඒක මෙන්න මේ වචන ටික අමාරු වචනයක්. quaint කියන්නේ අපූර්ව කියන එකයි. අපූර්ව ගම්මානයක් පුංචි town එකක්. quaint little town අපූර්ව පුංචි නගරයක්. 200 km east of Colombo. Colombo වලට east වලින් නැගෙනහිරින් කිලෝමීටර් 200ක් ඈතින් තියෙන්නේ. And about 1000 meters above the sea level. About කියන්නේ පමණ කියන එක. පමණ 1000 meters. මීටර් 1000ක් විතර above කියන්නේ ඉහළින්. above කියන්නේ මෙතන ඉහළින්. ඒ කියන්නේ මුහුදු මට්ටමේ ඉඳලා sea level එකේ ඉඳලා මීටර් 1000ක් විතර ඉහළින් තමයි මේ quaint little town එක ඇල්ලලා තියෙන්නේ. ඒකයි කියන්නේ. මාලක කියනවා මෙයාගෙන් අහුවන ගිහිල්ලා තියනවද කියලා? No, I haven't. නෑ මං ගිහිල්ලා නෑ. මං ගිහිල්ලා නැත්තේ නේ කියන්නේ මං ගිහිල්ලා නෑ. Is it a beautiful place? ලස්සන ස්ථානයක්ද ඒක? Yes, of course. It is situated. Situate කියන්නේ පිහිටා තිබෙනවා කියන එකයි. පිහිටා තිබෙනවා. ඒ පිහිටා තිබෙන්නේ between කියන්නේ දෙකක් අතර. The lowland rainforest පහත් බිම්වල වැසි වනාන්තරත් ඒ වගේම and the highland tea plantation. ඉහළ බිම්වල තියලා තියෙන tea plantation උත් අතර තමයි තේ වගාවුත් අතර තමයි ඇල්ල කියන නගරය පිහිටලා තියෙන්නේ. town එක. මාලක කියනවා then it must be really beautiful. එහෙමනම් must කියන්නේ යුතුයි කියන එකනේ. be වෙන්න එන්න කියන්නේ විය යුතුයි really ඇත්තටම ලස්සන විය යුතුයි. Are there any interesting places? ඒ වගේම ආසයි දෙන ප්‍රයෝජනවත් ස්ථාන තියෙනවද visit කියන්නේ බලන්න යන්න? රශයෙන් කියනවා yes there are many. එහි තියෙනවා බොහෝ. There is the Nine Arch Bridge. ඔයගොල්ලෝ අහලා ඇති ආරුක්කුණා මේ පාලම trains වල යනකොට එහෙම දැකලා තියෙන ලස්සන ස්ථානයක්. Nine Arch Bridge එක තියෙනවා bridge පාලම. The Ravana Caves. cave කියන්නේ ගුහාවන් තියෙනවා. Ravana Caves and Little Adams Peak. Peak කියන්නේ කඳු මුදුන පුංචි ශ්‍රීපාදය. එහෙ තියෙනවා බලන්න. මාලක කියනවා really interesting එන හරි ෂෝක්නේ. I will definitely come. definitely කියන්නේ නියතවම ස්ථිරවම come. Where are you going to stay? ඔයගොල්ලෝ stay වෙන්නේ කොහෙද? නවතින්නේ කොහෙද? නවතිනවට නවාතැන් ගන්නවට කියන්නේ. රශයෙන් කියනවා in a little cottage by the Ravana Falls and we hope to travel by train on Friday evening and come back home on Sunday evening. එතකොට එයා කියනවා කොහෙද නවතින්නේ කියලා අහුවාම ඉන්න ලිටිල් කොටේජ් එකක් කියලා. දැන් කොටේජ් කියන්නේ සාමාන්‍ය පැල්පතට. දැන් මෙතන පැල්පත කියලා කියන්නේ මේ පිදුරු හේවිලි කළ පොල්ලතු දාපු ගයක් නෙමෙයි මේ මොනවාද
මැටි ගහපු මෙතන අර මොඩ් එකකට දාන්න ඕනේ ටුවරිසම් වල නම් නේ cottage කියලා. ඒ නිසා in a little cottage by the Ravana Fall. by කියන්නේ මෙතන අසල. Ravana Falls, Ravana ඇල්ල අසල. and we hope to travel. ඒ වගේම අපි hope කියන්නේ බලාපොරොත්තු වෙනවා travel කරන්න by train coaching on Friday evening. අපි යන්නේ Friday evening යනවා and come back ආපහු එනවා home ගෙදර Sunday evening. Friday යනවා Sunday එනවා. එතකොට මාලක කියනවා okay I will come to your place in the morning. එහෙමනම් හරිනේ. මං එන්නම්කෝ ඔයාගේ ස්ථානයට ගෙදරට in the morning. or your place කියන්නේ home කියන එක. ඔයාගේ ගෙදරට මං එන්නම්කෝ in the morning. හොඳයි දැන් අපි මේ ආශ්‍රයෙන් තියෙන පැසේජ් එක ෆිල් කරමු. දැන් අපි බලමු පැසේජ් එකේ මොකක්ද කියලා තියෙන්නේ කියලා. අර ඩයලොග් එකේ තියෙන අදහසම තමයි මේකේ blank fill කරන්නයි තියෙන්නේ. Malaka plans to go on a holiday to. Malaka plan කරනවලු go on a holiday. holiday දවසේ යන්න to L. දැන් first one එක අපිට දීලා තිබුණානේ කරලා තිබුණානේ. A little town. පුංචි නගරයක් 200 km away from Colombo. කිලෝමීටර් 200ක් ඈතින් කොළඹ ඉඳලා තියෙන. and it is about කියන්නේ පමණ කියන එක මෙතන. පමණ ගැන. පමණ වෙනවා. it is above the sea level. දැන් මුහුදු මට්ටමින් අඩි 1000ක් විතර මීටර 1000ක් විතර කියලා කිව්වේ. එතකොට about 1000 meters above the sea level තමයි මෙතෙන් දැන් අපිට ඒක හිතා ගන්න පුළුවන් නේද මුලින් පැහැදිලි කරනකොට. it is a beautiful town. ඒක ලස්සන නගරයක්. between the lowland rainforest පහත් බිම්වල වැසි වනාන්තර සහ the එතකොට අපි කිව්වා මේ මායිම lowland rainforest and ඒ වගේම highland tea plantation කියලා. එතකොට ඒ වචනේ තමයි මෙතෙන්ට එන්න ඕන. දැන් ඔයගොල්ලෝ ඩයලොග් එක නැවත බලලා මේ ටික ෆිල් කරන්න. lowland rainforest and the highland tea plantation. There are many interesting places. ඒ බොහෝ ස්ථාන තියෙනවා around the area ඒ ප්‍රදේශයවට. The Nine-Yard Bridge, the Ravana Caves and තවත් අපි කිව්වා Nine-Yard Bridge කිව්වා. ඒ වගේම Ravana Caves කිව්වා. තව මොනවද තියෙන්නේ? A few of them. එවෙන් කිහිපයක් තමයි. Nine-Yard Bridge තියෙනවා. ඒ වගේම Ravana Caves තියෙනවා. ඒ වගේම පුංචි ශ්‍රීපාදයක් තියෙනවා කියලා කිව්වනේ නේද? Little Adams Peak එකත් මෙතෙන්ට දාන්න ඕන. A few of them. He plans to stay. ඒ වගේම ඔහු සැලසුම් කරා නැවතිලා ඉන්න little cottage. ඔබ මේක බලලා ෆිල් කරන්න ලේසියි. ඉතින් මම උත්තර ෆිල් කරනවට වැඩිය හොඳයිනේ. little cottage in a little cottage by Ravana Falls. Ravana ඇල්ල ගාව. and he hopes to depart. depart කියන්නේ මින් වෙනවට යම් කිසි ස්ථානයක ඉඳලා එනවට depart on කවද්ද plan කරේ ඉන්න plan කළේ on ඔයගොල්ලෝ කියවලා ගන්න ඕන Friday නේ. Friday evening by train and return home on Sunday evening. the Friday තමයි යන්න plan කරේ. එතකොට ඉතින් අපිට ඉතින් හිතලා ගන්න පුළුවන් සිකුරාදා හවස තමයි එන්න plan කළේ Friday evening. train එකකින් එන්නේ and return ආපහු එනවා home ගෙදර on Sunday evening. ඉතින් මම හිතනවා මේ dialogue එක නැවත සැරයක් බලලා fill කරන්න හරි ලේසියි. අපි දැන් test 6 එක බලමු. අපි දැන් බලමු test 6 එකේ මොකද්ද අපිට කරන්න තියෙන්නේ කියලා. You are unable to attend your next English class. Write a note to your English teacher. Use about 40 to 50 words. Include the following. බලමු දුවේ පුතේ මොකක්ද කියන්න කියලා. You are unable. Unable කියන්නේ can't. බැහැ කියන එකයි. නොහැකි කියන එකයි. නොහැකි. ඔබට නොහැකි. attend කියන්නේ සහභාගී වන්න. සහභාගී වන්නට. your English, your next English class. ඔයාගේ ඊළඟ ඉංග්‍රීසි පන්තියට ඔයාට සහභාගී වෙන්න බැහැලු. Write a note. ඒකට note එකක් ලියන්න to your English teacher. කාටද ලියන්න ඕන? ඔයාගේ ඉංග්‍රීසි ටීචර්ට තමයි මේ note එක ලියන්න ඕන. Use about. use කියන්නේ පාවිච්චි කරන්න, භාවිත කරන්න. about කියන්නේ පමණ.
about කියනවා පමණ කියන එකටත් ගැන කියන එකටත් මෙතෙන්දි කියන්නේ use about කියන්නේ පාවිච්චි කරන්න පමණ 40 to 50 words 40ක් 50ක් අතර words වචන include the following include කියන්නේ ඇතුළත් කරන්න කියන එකයි ඇතුළත් කරන්න following පහත දේවල් මේ ඔබ ලියන note එකට ඇතුළත් කරන්න ඕන why are you unable to attend why කියන්නේ ඇයි කියන එකනේ ඇයි ඔයාට unable කියන්නේ නොහැකි වෙන්නේ attend කියන්නේ සහභාගී වෙන්න ඊළඟ ඉංග්‍රීසි පන්තියට ඔයාට යන්න බැරි වෙන්නේ ඇයි කියලා අහන්න සහභාගී වෙන්න බැරි ඇයි කියලා කියන්න ඕන make your apologize ඔබ ඒ වෙනුවෙන් මේක හදන්න ඔයාගේ සමාවන් කියන්නේ ඒ වෙනුවෙන් සමාව අයදින්න කියන එකයි ask about ask කියන්නේ විමසන්න අහන්න කියන එකයි විමසන්න about කියන්නේ ගැන මම මේක මුලින් ලිව්වා next english class teacher කෙන් ඊළඟ ඉංග්‍රීසි පන්තිය ගැනත් අහන්න කවද කියන එක තමයි මේ අහන්න වෙන්නේ නේද ඉතින් දැන් මේ වගේ නෝට් එකක් ලියනකොට දුවේ පුතේ නෝට් එකක් කියන්නේ ලියුමක් නෙමෙයි ඒකෙදි ලියුමකට වැඩිය දැන් අපි ඇඩ්‍රස් දාන්න යන්නේ අපි අනික නෝට් එකක් ලියන්නේ මම මගේ නෝට් පිළිබඳ ඊළඟ වීඩියෝ එකක් කරනවා ක්ලිප් එකක් එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම විස්තර සහිතව කරනවා දැන් කෙටියෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න නෝට් එකක් කියන්නේ ලියුමක් නෙමෙයි නෝට් එකක් ලියන්නේ ඉතාමත්ම කෙටියෙන් තමන් හොඳින්ම දන්නා හඳුන්න කෙනෙකුට විතරයි ළඟම හිතවතෙකුට විතරයි නෝට් එකක් ලියන්නේ ඒ නිසා එහි දිනේ සටහන් කරලා නැහැ මම මේ අංකල් ලියලා තියෙනවා මේ විදියට ස්ට්‍රක්චර් එකක් තමයි නෝට් එකකට තියෙන්න ඕන. ඉතින් දැන් මේ නෝට් එකක් ලියනකොට අපිට බොහෝ වෙලාවට නෝට් එක ලියන්න පුළුවන් මේ දීලා තියෙන වචන වලින්ම භාගයක්. ප්‍රශ්නේ වචන වලින්ම භාගයක් ලියා ගන්න පුළුවන්. බලන්නකො මේක ලියන හැටි දැන්. දැන් මුලින්ම කියලා තියෙනවා මේකට දාන්න ඕන why are you unable to attend? ඔයාට ඇයි යන්න බැරි වෙන්නේ කියලා. ඒ හේතුව දාන්න ඕන. ඉතින් දැන් මෙතන මේ ප්‍රශ්නේම බලන්න. You are unable to attend your next English class. ඕකම ලියන්න පුළුවන්. දැන් you are unable කියන්නේ ඔයාටනේ. ඔයා ලියනකොට I නේ මමනේ. ඔයා කියන්නේ ඔයාට උනාම ඔයා ලියනකොට I කියලා ලියන්න. එතකොට මේ බලන්න. You are unable කියන එකට I දාන්න ඕන මෙතෙන්ට. I දැන් මම I වලට ගැලපෙන be verb එක තමයි am. I නම් am. I am කියලා කියන්නේ. He නම් is. ඒ වගේ you නම් are. බහුවචන වලට are. එතකොට මෙතෙන්ට දානවා I am unable to attend your English class in the teacher. ඔයාගේ ඉංග්‍රීසි පන්ති කියන එකට හරිය නැති හින්දා අපි attend next English class කියලා ටීචර් ලිව්වහම ඇද්ද. ඒතකොට දන්නවා ටීචර්ගේ ක්ලාස් එකනේ. ඉතින් ඒ වාක්‍යය හැමෝම අපිට නෝට් එක ලියන්න පුළුවන්. මේ බලන්න. Dear teacher මම ඒකම ලියනවා මේ. I am unable to attend next English class. දැන් වැඩේ හරි නේද? බලන්න වචන 40ක් ලියුව කොට 40 50 අතර ඉතින් මෙතනම දැන් කීයක් ලියලාද බලන්නකෝ 1 2 3 4 5 6 7 8 9 10 වචන 10ක් ලියලා ඉවරයි කොහොමද වැඩි 125ක් ලියලා ඉවරයි 40ක් නම් එතකොට අපිට ඊට පස්සේ කියන්න ඕන ඉතින් එහෙම මට ඉන්න බැරි වෙනවා කියලා ඉතින් අපි සමාව අයින්නෙත් එපා මේ කිව්ව ඇපොලොජයිස් මට ඉන්න බැරි වෙනවා හරි සන්තෝෂයි කියලා අපි කියන්නේ නැහැ I am very happy කියලා ඉතින් ඒ වෙනකොට අපි ලියනවා ඉතින් අපිට මේක හරි ලේසියෙන් ලියන්න I am very sorry මම මේකට හරි කනගාටු වෙනවා for that ඒ සඳහා කනගාටු වෙන්නේ ඇයි ඒක මට ගොඩක් පාඩුයි කියලා කියන්න ඕන ටීචර්ට it is a big loss to me ඒක මට ගොඩක් අහිමි වීමක් ආයි මේ chance එක ඉන්නේ නැහැ වගේ නේද ඉන්නේ නැහැ නේ ඉතින් ඒ දවසට යන්න වෙනොත් ආයි එක දවසට යන්න වෙන්නේ නැහැ ඒක හිව්වා ඊට පස්සේ දැන් අපි කියන්නත් එපා why are you unable to attend? ඇයි ඔයාට යන්න බැරි වෙන්නේ කියලා. නිකම්ම මම ටීචර් මම ඉන්නේ නැහැ කියලා කිව්වට හරියන්නේ නැහැ. දැන් ඒ නිසා අපි කියනවා මට තියෙනවා I have to go to hospital. හේතුව මොකද්ද? I have කියන්නේ මට තියෙනවා to go to hospital. hospital එකට යන්න with my father. මගේ තාත්තත් එක්ක on that day ඒ දවසේම. ඉතින් අපි හේතුවක් කියන්නේ අපිට හේතු හදාගන්න පුළුවන් නේද? අපි හරි දක්ෂයනේ හේතු හදන්න. එහෙනම් අපි හේතුව මවලා හරි කියනවනේ ගොඩක් බැරි වෙන දේවල් වලට නේද? ඒක හොඳ හෝ නරක. I have to go to hospital with my father on that day. ඔන්න දැන් හේතුවක් කිව්වා. apologize කළා, හේතුව කිව්වා. ඊට පස්සේ ටීචර් කෙන් අහන්න ඕන ඊළඟ ක්ලාස් එක තියෙන්නේ කවද්ද කියලා. ask about next English class. ඉතින් when is the when කියන්නේ කවද්ද කොයි වෙලාවෙද කියන එකනේ. when is the next English class? කවද්ද ඊළඟ ඉංග්‍රීසි පන්තිය තියෙන්නේ අපිට එහෙම යොදන්න පුළුවන්.
ඊට පස්සේ දැන් ටීචර්ගෙන් එහෙම අහලා ටීචර්ට කෝල් කරලා කියන්න කියලා කියන්න බෑනේ. ඉතින් ඒකට කියන්න ඕනේ. ඉතින් මම ඉන්නම්කො ටීචර් එක දැනගන්න. I will come to know it. no කියන්නේ දන්නවනේ. I will come to know it. මම එක දැනගන්න ඉන්නම්කො ටීචර්. කියලා ලියුණා ඕන නමක් දානවා. ඔයාගේ නම හරි ඕන නමක් දාන්න පුළුවන් මෙතන. ඉතින් මේ විදිහට ස්ට්‍රක්චර් එක මතක තියාගන්න ඕන. මෙහි දාන්නේ your faithfully, your obedient student ඔබේ කීකරු ශිෂ්‍යයා ඒව මුකුත් ඕනේ මේ විදිහට අවසන් කළා. ඉතින් දැන් මේ විදිහට තමයි නෝට් එකක් ලියන්නේ. ඔයගොල්ලෝ මේක හොඳට ස්ටඩි කරන්න. මම විස්තර සහිතව නෝට් පිළිබඳව වීඩියෝ එකක් ළඟදී කරනවා. ඒ බලාපොරොත්තු වෙන්නේ නරඹන්න. ඔබ මගේ channel එක ගැන සෑහීමකටපත් වෙනවා නම් මේ පාඩම් ගැන සෑහීමකටපත් වෙනවා නම් ඔබට යමක් ඉගෙන ගන්න පුළුවන් නම් හොඳ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම subscribe කරලා මගේ වීඩියෝ මාලාව සමග රැඳී සිටින්න. all the best.